ඉංග්‍රීසියෙන් කතා කරන, ඉංග්‍රීසියෙන් හිතන, ඉංග්‍රීසියෙන් වැඩ කරන කෙනෙක්. ඒක හින්දා එතුමාට අද වෙලා තියෙන්නේ මේ රටේ මහ ජනතාවගේ ආරක්ෂාවනේ ඉංග්‍රීසියෙන්ගේ ආරක්ෂාව විතරයි එතුමාට පතන්න වෙලා තියෙන්නේ. එතුමා අපි දන්නවා මේ ලෝක ඉතිහාසයේ වාර්තා තියපු අගමැතිවරේ. ඒ මොනවන්වත් නෙවෙයි. මැතිවරණ වැඩිම මැතිවරණ ගානයක් පරාජය වෙච්ච අගමැතිවරයා. ඒ වගේම තමයි කීප වතාවක්ම තමන්ට අගමැති දුරේ හිමි වෙලා ඒ කාල සීමාව ඉක්ම යනකම් තමන්ගේ ඒ අගමැති දුරය හඳවා ගන්න බැරි වෙච්ච අගමැතිවරයා. ඒ වගේම තමයි මේ ලෝකේ නීත්‍යානුකූලව අගමැතිවරේ ඉවත් කරා නම් ඒ ඉවත් කරපු අගමැතිවරේ මම තවමත් නීත්‍යානුකූල අගමැතිය කියලා රැඳී ඉන්න උත්සාහ කරන අගමැතිවරයා. මෙන්න මේ කරුණු තුනම මං හිතන්නේ ලෝකෙ කිසිම අගමැතිවරයෙක් හෝ රාජ්‍ය නායකයෙක් කරලා නැහැ. මේ රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා විතරයි ඒක කළේ. ඉතින් එතුමා මේ කාරණා තුනෙන් නම් ලෝක ඉතිහාසගත වෙයි.